මේ MAS අපේ කණ්ඩායම් සාමාජිකයින් කිහිප දෙනෙක්. දරු පවුලක වගකීම උර මත තියාගත්ත මෙයාලා පියවරුන්. ඉතින් අපි එයාලා ශාලාවකට කැඳවගෙන ඇවිත් පොඩි ක්‍රියාකාරකමක් දුන්න කරන්න. අපි මෙයාලට කිව්වා පියෙක් විදිහට තමන්ට වැඩියෙන්ම දැනෙන තමන්ගේ ජීවිතේ වැඩිම වටිනාකමක් තියෙන දේ චිත්‍රයට නගන්න කියලා. කට්ටියම අඳින්න පටන් ගත්තා. හැමෝම තම තමන්ට වටිනාම දේ අඳිනවා. බලන්න එයාලට වටිනාම දේ මොනාද කියලා. ඉතින් අපි එයාලා ඇඳ චිත්‍ර ටික අරගෙන ඒකට පොඩි වටිනාකමකුත් එකතු කරලා ලස්සන රාමුවකට දාලා ඒ වෙලාවෙම දුන්නා. තමන් කැමති දේවල් ඕන තරම් තියෙද්දි ඇයි මෙයාලගේ තෝරා ගැනීම දරුවන් බිරිඳ ඇතුළු පවුලම වුණේ? මේ ඉන්නේ බබා. එයා මට ගොඩක් වටිනවා. එයා තමයි මගේ ජීවිතේ වෙලා ඉන්නේ. මගේ ජීවිතේ ඉතින් රැඳිලා තියෙන්නේ මේ වයිෆුයි බබාල් දෙන්නයි එක්ක තමා. මට ඉතින් වටිනම දේ තමා මං ඇන්දේ. මට තියෙන වටිනාම දේ මගේ පවුල, ළමයා, වයිෆ්. මගේ දරුවා මට ගොඩක් වටිනවා. දරුවෝ එක්ක තමයි කාලය ගත කරන්න ඕනේ ගොඩක්ම. ඒගොල්ලෝ තමයි ඉතින් මගේ ලෝකයේ හැම දෙයකටම වටින්නේ ඒගොල්ලන්ව තමයි. අපි දන්නවා ඔබ ඔබට වටිනාම පවුල වෙනුවෙන් ජීවිතයම කැප කරන බව. ඒ නිසයි ඔබව දවසකට සීමා නොවී හැමදාමත් අපිට වටින්නේ. සුබ පියවරුන්ගේ දිනයක් වේවා. අපි ලින්ක්ස් අප්.